මහජනතාවගේ අතර තියෙන හරි අර මේ වෝම් වෙල්කම් කරන ගතියක් තියෙනවා. ඔදුවේ ගත්තොත් එහෙම මිනිස්සුන්ට හරි කැමතියි අපේ. We like your people. එහෙම මෙහෙම තම්බ එකක් දාලා තමයි යන්නේ. ඒ රටවල නියෝජිත ආයතන ගෙන්නනවා. ඒ රටවල මීඩියා මේ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලව අපි ලංකාවට ගෙන්නලා අපේ රට පෙන්නනවා මෙහෙමයි කියලා ප්‍රවර්ධනය එක අංගයක් ටූල් එකක් විදියට. ජාතියක් විදියට කොයිතරම් පල්ලෙහා මට්ටමකට වැටුණද කියලා මේ විදේශ විනිමය නැතුව රටට අවශ්‍ය කරන මූලික බේත් ටික ඉන්ධන ටික ගේන්න නැතුව මේ රට එකතැනක නිකන් නතර වුණා වගේ තත්ත්වයක් තිබුණා. ඉතින් ඉක්මනින් මේ විදේශ විනිමය ගේන්න පුළුවන් ඉන්ඩස්ට්‍රි එකක් තමයි කර්මාන්තය තමයි සංචාර කර්මාන්තය කියලා කියන්නේ. ශ්‍රී ලංකා කියලා සර්ච් කරපුවාම එන්නේ අර තියෙන අපේ මේ නෙගටිව් ඉමේජ් එක තමයි වැඩිපුර ඉස්සරහට එන්නේ. ඒ අය අනකොට අරගෙන යන්නේ මේ මෙහින් ගන්න වටිනා කියන මැණික් ගල්වත් එහෙම නැත්නම් මේ ස්පයිස්වත් අර වෙන සුවඳ එකක්වත් නෙමෙයි. එයාලගේ තියෙන මෙමරි එක. ඒ අනේ ඒක තමයි අපි දෙන්න ඕනේ. අයිවන් ඔබ ලංකාවේ කොහේ හරි එහෙම මේ දවස්වල ඇවිදිනවා නම් දකින්නවා ටුවරිස්ලා එහෙම නැත්නම් සංචාරකයන් සංචාරක ආකර්ෂණය දිනාගත්ත ප්‍රදේශවල අපිට දැක බලා ගන්න පුළුවන්කම තියෙනවා විවිධ රටවල් වලින් එන සංචාරකයන් කවුද මේ ලංකාවට එන්නේ ඒ වගේම අපේ ආර්ථිකයට මේ සංචාර කර්මාන්තේ මොන ආකාරයෙන්ද වැදගත් වෙන්නේ ඒ කියන්නේ අතරම කියනවා නම් මීට මාස 6කට නැත්නම් අවුරුද්දකට එහා තිබුණ තත්ත්වය නෙමෙයි දැන් අපේ රටේ තියෙන වෙනස් සංචාරකයන්ගේ පැමිණීම ඉතාමත් හොඳයි කවුද මේ විදිහට ලංකාවට වැඩියෙන් එන්නේ මොන වගේ ආදායමක්ද හම්බ වෙන්නේ විශේෂයෙන්ම චීන වෙළඳපොළ තුල චීන සංචාරකයන්ට අවස්ථා උදා වෙලා තියෙනවා ලංකාවට එන්න අපි මේ ගැන මේ මොහොතේ කතා කරන්න සූදානම්. එවෙනුවෙන් ඉතාමත් ගෞරවයෙන් අපි සම්බන්ධ කරගන්නවා සංචාරක ප්‍රවර්ධන කාර්යංශයේ සහකාර අධ්‍යක්ෂ චීන වෙළඳපොළ පිළිබඳව චින්තක ලීනා රාජ්‍ය මහත්මයා චින්තක මහත්මය දැන් මට කියන්නකෝ චීනේ කාලෙකට පස්සේ සංචාරකයන් නැත්තම් චීන ජාතිකයන්ට ලංකාව ඉවර කරනවා මං හිතන්නේ ලංකාවට හම්බවෙන විශේෂ අවස්ථාවක් මේක. ඔව් පැහැදිලිවම ගෝලීය වසංගතයත් එක්ක සමීර වර්ෂ 3කට ආසන කාලයක් චීනය තමන්ගේ ජාතිකයන්ට එහෙම රටින් එළියට විශේෂයෙන්ම සංචාරයේ සඳහා යම්කිසි විදියක තහනමක් පනවල තිබුණා ඒ කොවිඩ් වසංගතය යම්කිසි ආකාරයකට පාලනය කිරීමට. එතකොට ජනවාරි මාසේ 8 වෙනිදා මේ වර්ෂේ පළමුව වතාවට ඒ රෙස්ට්‍රික්ෂන්ස් ඒ දාලා තිබුණ තහංචි යම්කිසි විදියකට ලිහිල් කිරීමක් සිද්ධ කරා. පෙබ්‍රවාරි මාසේ 6 වෙනිදා ඉඳලා සංචාරකයන් යම්කිසි කණ්ඩායම් වශයෙන් රටින් පිටවීමට අවස්ථාව සලසලා දුන්නා. ඒදි විශේෂත්වයක් තියෙනවා අපි මේ අවස්ථාවේ විශේෂයෙන්ම චීන රජයට සහ ඒ අදාළ නිලධාරීන්ට ස්තුතිවන්ත වෙන්න ඕන. ඒක පයිලට් ප්‍රොජෙක්ට් එකක් විදිහට තමයි ආරම්භ කරේ. ඒක රටවල් 20කට ආසන්න ප්‍රමාණයක් තමයි ඒකට ඇතුළත් කරලා තින්නේ ඒ කණ්ඩායමට ඒ රටවල් වලට. ඒකෙදි ශ්‍රී ලංකාව ඇතුළත් කිරීම සම්බන්ධව. ඒ නිසා තමයි අපිට මේ අවස්ථාව ලැබිලා තියෙන්නේ. ඉතින් මේක ඉතාම ස්වර්ණමය අවස්ථාවක්. අපි කතා කරොත් එීම චීන වෙළඳපොළ සම්බන්ධව 2018 වර්ෂයේ තමයි අපිට සංසන්දනාත්මකව කතා කරන්න පුළුවන් 2019 සහ ඊට පසු වසරවල වෙච්ච යම් යම් සිදුවීම් එක්ක අපිට සංසන්දනය කරන්න බෑ. හරි දැන් චින්තක මහත්තයා අපි ඒ ගැන කතා කරමු. ඒ වගේම අපි කතා කළ යුතුම කාරණයක් තමයි දැන් රටවල් 20කටයි චීන රජය මේ ආකාරයෙන් අවස්ථාව ලබා දීලා තියෙන සංචාරය කරන්න චීන ජාතිකයන්ට. කොහොමද අපේ රට මේ රටවල් 20 අතරට එකතු වුනේ? මොනවද ඔබතුමාලා වෙනුවෙන් කරේ? ඒක විශේෂයෙන්ම ජාතීන් දෙක අතර තියෙන තානාපති සම්බන්ධතා. අපේ තානාපතිවරයා චීනයේ ඉන්න ආචාර්ය පාලිත කෝන මහත්මයා, ඒ වගේම චීන තානාධිපතිතුමා ලංකාවේ ඉන්න, සහ අපේ විදේශ කටයුතු අමාත්‍යාංශය විශේෂයෙන්ම රජය මැදිහත් වෙලා තමයි මේ අවස්ථාව නිර්මාණය කරගෙන තියෙන්නේ. දැන් මොකද්ද ඊළඟට අපි කරන්න ඕනේ? චීන සංචාරකයන් අපේ රටට ගෙන්න ගන්න ඕනේ. මේ එන පිරිස එනවා හැමදාම. හැබැයි අපි එතනින් එහා දෙයක් නේ බලාපොරොත්තු වෙන්න ඕනේ. මොකද්ද කරන්න හදන්නේ සංචාරක ප්‍රවර්ධන කාර්යංශයේ විදිහට? මෙහෙමයි සමීර. දැන් චීනය ගත්තහම චීන ජාතිකයන් විශේෂයෙන්ම සංචාරය කරන්නේ විශේෂ කණ්ඩායම් වශයෙන්. ඒකට හැදිලා තියෙන රාමුව තමයි චීනයේ පැත්තෙන් ඉන්නවා ඒ කණ්ඩායම් එක් රාශි කරලිවරලා ලංකාවට එවන අය. ලංකාවේ ඉන්නෝ සංචාරක නියෝජිත ආයතන. ඒ ආයතන ඒ දෙගොල්ලෝ සම්බන්ධ වෙලා තමයි මේ ගෲප් විදියට කණ්ඩායම් වශයෙන් ලංකාවට ගෙන එන්නේ. එතකොට ශ්‍රී ලංකා සංචාරක ප්‍රවර්ධන කාර්යංශයේ විදියට අපේගේ වගකීම තමයි ඒ රටවල් වලට ගිහිල්ලා අපේ රට මොකද්ද කියන එක ඒ අයට
අපි කියනවා ඒකට අපි ප්‍රසන්ට් කරනවා කියලා. අපි ඉදිරිපත් කරනවා අපේ රටේ තියෙන සංචාරක ආකර්ෂණ තැන් මොනවද? කොහොමද ලංකාවට එන්නේ? කොහොමද තියෙන වීසා ෆැසිලිටීස්? ඒ වගේ අවශ්‍ය කරන සංචාරයක් සඳහා අවශ්‍ය කරන යටිතල පහසුකම් ටික තමයි අපි ගිහිල්ලුවරලා ඒ අයට කියලා දෙන්නේ. ඒ අවස්ථාවන් වලදී අපි රූට් ෂෝ කීලිවරලා අපේ තියෙන වැඩමුළු ක්‍රමවේදයක් ඊට පස්සේ තියෙනවා ජාත්‍යන්තර මට්ටමේ සංචාරක ප්‍රදර්ශන වෙළඳ පොළවක් තියෙනවා. ඒවට අපි සහභාගී වෙනවා. ඒ හැම වෙලාවකම අපි කරන්නේ අපේ ලංකාවේ ඉන්න හෝටල් ශාස්ත්‍රයේ ඉන්න විශේෂම හෝටල් හිමියෝ ඒ වගේම අර මම කලින් කිව්ව සංචාරක නියෝජිත ආයතන. ඒ දෙගොල්ලොත් එක්ක තමයි අපි ගිහිල්ලා ඒ රටේ සම්බන්ධකම් ඇති කරගන්නේ. ඒ රටේ ඉන්න නියෝජිත ආයතනත් එක්ක වැඩ කටයුතු කරන්නේ. ඒක තමයි අපේ ක්‍රමවේදය. දැන් චින්තක මහත්තයා මේ සංචාරක කර්මාන්තයේ ප්‍රධාන බලාපොරොත්තුවක් තමයි මේ එන ආදායම ඩොලර් ප්‍රමාණය සියලු ශාස්ත්‍රවලට බෙදිලා යයි කියලා. හැබැයි දැන් ඔබතුමා කියනවා චීන සංචාරකයන් එන්නේ කණ්ඩායම් වශයෙන් කියලා. ට්‍රැවල් කම්පැනි එකක් හරහා තමයි එන්නේ, ට්‍රැවල් ඒජන්සි එකක් හරහා. එතකොට දැන් මේ සංචාරකයන් එනවා යම් ආකාරයකින් ස්ථානයකට යනවා. ඊට පස්සේ ඔවුන් මේ විවිධ තැන්වලට යන්නේ අර සංචාරක ඒජන්සි එක නැත්තම් කම්පැනි එක හරහා. දැන් එහෙම වුණාම ඔබතුමාලගේ අර බලාපොරොත්තුව සාක්ෂාත් වෙනවද? අර සෑම කණ්ඩායමකටම මේ ආදායම බෙදිලා යනවද? එහෙම නැත්නම් එහෙම වැඩපිළිවෙලකට ඔබතුමාල යන්න සූදානම්ද? මෙහෙමයි. චීනයේ විතරක් නෙමෙයි මොන රටකින් හරි ලංකාවට එන සංචාරකයෝ දැන් සංචාරක ශාස්ත්‍රය තමයි රටට විදේශ විනිමය උපයන මාර්ගවලින් ඉතා විශාල ප්‍රමාණයක් මේ සමාජයේ තුලට ආදායම් බෙදී යාම ඔබ අහපු ප්‍රශ්නේ සමීර ආදායම් බෙදී යාමේ ක්‍රියාවලියක් සිද්ධ වෙන්නේ. උදාහරණයක් වශයෙන් ගත්තොත් දැන් සංචාරක නියෝජිත ආයතනයක් හරහා ලංකාවට ආවත් ඒගොල්ලෝ ගිහිල්ලා හෝටලේ නැවතුනාම හෝටල් හිමියන්ට යම්කිසි ආදායමක් ලැබෙනවා. එතකොට නියෝජිත ආයතනයට ගෙන්නනකොට ලැබෙනවා. නමුත් අපි හිතමු බස් එකක යනවා නම් ඒ බස් එකේ ඉන්න කණ්ඩායමට ලැබෙනවා. ඒ වගේම තමයි අපි දකිනවා දැන් සංචාරක ප්‍රදේශවලට විශේෂයෙන්ම ගියපුවාම කියනවා මේ මත මේ සුද්දෙක්වත් නැහෙනි මේ දවස්වල. ඒ කියන්නේ ඒ සීළු දෙනාට ඒ කියන්නේ අපි ගත්තොත් එimhe ඒක අපි උදාහරණයකට ගත්තොත් අපේ ඩවුන් සවුත් වෙරළ තීරයේ මේ ගාල්ල ඉඳලා ඒ පල්ලෙහාට තියෙන වෙරළ තීරයේ බොහොම ජනප්‍රිය වෙරළ තීරය. එතකොට ඒ අවට ප්‍රදේශයේ ඉන්න ඒ හෝටලයට කැම බීම සපයන කෙනා වෙන්න පුළුවන්, කිරි ටික ගේන කෙනා වෙන්න පුළුවන්. අපි එතකොට අර වුඩ් කාවින්ග්ස් ඒ වගේ දේවල් ගිහිල්ලා ඍජුවම විකුණනවා මේ අයට. ඒවා එතකොට පාරේ ඉන්න අර තැඹිලි කපන කෙනාගේ ඉඳලා ඒ සියලු ස්තරවලට මේ ආදායම බෙදිලා යනවා. නමුත් වැඩිපුර ප්‍රමාණයක් අර ඉන්න හෝටලයට සහ ගෙනෙන සංචාරක ආයතන වලට යනවා. ඒක ඒක මොකද ඒගොල්ලෝ තමයි මූලික පහසුකම් සපයන්නේ. නමුත් අර බිම් මට්ටමටම මේකේ ආදායම බෙදිලා යනවා. ඒක ඒක සංචාරක අපේ ආකර්ෂණ ස්ථාන අපි ගත්තොත් එහෙම සීගිරිය, පොළොන්නරුව, අපේ ඊට පස්සේ අපේ වයිල්ඩ් ලයිෆ් පාර්ක් 14ක් තියෙනවා. ඒ හැමතැනටම ගොඩක් වෙලාවට යනවා. සහ අපේ ලෙසනෝන් ඇට්‍රැක්ෂන්ස් තියෙනවා තව ගොඩක්. ඒ තැන්වලට සුද්දෝ ඒකම නැත්තම් මේ සංචාරකෙන් ගියපුවාම ඒගොල්ලන්ගේ කරන සියලු වියදමක්ම ඒ ඉන්න පහළ ස්තරත් එක්ක තමයි සම්බන්ධ වෙන්නේ. ඒ නිසා ඒ යන්ත්‍රණය තියෙනවා දැනටමත්. චින්තක මහත්තයා දැන් මේ සංචාරක ප්‍රවර්ධන කටයුතුට චීනය සම්බන්ධයෙන් කතා කරද්දී අපි දැනගන්න ඕනේ මේ චීන ජාතිකය කියන්නේ කාර්යබහුල මිනිස්සුන්නේ ජාතියක්නේ. සමහර වැඩි පිරිසක් ගත්තාම එතකොට දැන් මේගොල්ලන්ට කොහොමද මේ අපේ රට සම්බන්ධයෙන් ප්‍රවර්ධනය කරන්නේ? ඇයි ඇත්තටම මේ දැන් එන චීන ජාතිකයන් චින්තක මහත්තයා ලංකාවට එන්නේ? ඔව් තියෙනවා. දැන් අපි සාමාන්‍යයෙන් ගිහිල්ලිවරලා වැඩමුළුවක් කරනකොට අපි ඒ වෙළඳ පොලේ එහෙම නැත්නම් ඒ මාකට් එකේ ඉන්න අය ඇයි ට්‍රැවල් කරන්නේ? එයාලගේ ප්‍රිෆරන්සස් කියලා කියන අපි අඳුන ගන්නවා ඒවා. ඒවා පාදක කරගෙන තමයි අපේ රට අපි ගිහිල්ලා ඒගොල්ලන්ට ප්‍රවර්ධනය කරන්නේ. එතකොට පළවෙනිම දේ තමයි ඒගොල්ලෝ චීනය ගත්තාම විශේෂයෙන්ම චීන ජාතිකයන්ගේ පළවෙනි ප්‍රිෆරන්ස් එක තියෙන්නේ එයාලා එක්ස්ප්ලෝ කරන්න. ඒ කියන්නේ ගොඩාක් තැන් බලන්න, මිනිස්සුන්ව අඳුනගන්න, ඒ රටවල් වල තියෙන කල්චර් එකත් එක්ක සංස්කෘතියත් එක්ක සම්බන්ධ වෙන්න, බද්ධ වෙන්න වැඩි කැමැත්තක් දක්වනවා. මොකද ඒගොල්ලන්ට අනිත් දේවල් දැන් සමහර රටවල් වලට යනවා මිනිස්සු ෂොපින් කරන්න, හයි එන්ඩ් ෂොපින් කියලා අපි කියන්නේ. නමුත් චීනයේ හැම දෙයක්ම තියෙනවා. ඒතර චීනයේ අනිත් ආකර්ෂණය තමයි චීනයේ හරි ආසයි මේ නැචුරල් බියුටි එකට, ස්වභාව సౌందර්ය විඳ ගන්න හරි ආසයි. දැන් ලංකාවට උදාහරණයක් වුණා, ලංකාවට ඇවිල්ලිවර වෙලා ලංකාවේ නිල් අහස දැක්කාම ඒගොල්ලන්ට සෑහෙන ආසාවක් තියෙනවා. ඒ හරි හොඳ හුස්මක් ගන්නවා අපිට පේනවා. ඉතින් ඒ වගේ යාළගේ ආකර්ෂණය දිනා ගන්න තැන් මොනවද කියන එක බලලා තමයි අපි අපේ ප්‍රවර්ධන කටයුතු සැලසුම් කරන්නේ.
ඒ අනුව අපි අපේ විශේෂයෙන්ම චීන මාකට් එක සම්බන්ධයෙන් කතා කරොත් එහෙම චීන චීන ජාතිකයන්ට අපේ හෙරිටේජ් එක අපේ හිස්ටරි එක අපේ තියෙන සයිට් සීන් අපේ වයිල්ඩ් ලයිෆ් පාර්ක්ස් ඒ වගේම අපේ මිනිසුත් එක්ක තියෙන සහසම්බන්ධතාවය තව විශේෂයෙන්ම මේ නැචරල් බියුටි එක සහ මුහුද කියන එක විශේෂ අපේ යුනික් සෙලින් පොයින්ට්ස් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. දැන් මෙහෙම එන සංචාරකයන් චීන ජාතිකයන් විශේෂයෙන් අපිට විවිධ ප්‍රදේශවලින් දැක බලා ගන්න පුළුවන්කම තියෙනවා. හැබැයි අපේ අය කියනවා සමහර කියන ඒ වචනේ පාවිච්චි කරන්නේ මේ ඉන්නේ චීන අය කියලානේ කියන්නේ. හැබැයි හිතන්නේ දැන් අර මෙහෙ වැඩ කරන චීන අය වගේ තමයි මේ සංචාරකයන්ුත් ගණන් ගන්නෙ. ඒ කියන්නේ වියදම් කරන්නේ මේ එන චීන ජාතිකයන් වියදම් කරන අය නෙමෙයි. අපි යුරෝපියන් අය එන කම්ම තමයි ටිකක් බලාගෙන ඉන්නේ සමහර අය. මේ ප්‍රවණතාවයක් තියෙනවා. තියෙනවා. මහිතන් සමීර ඒක මෙහෙමයි අපිට අපි ලංකාවේ 1970 දශකයේ වගේ තමයි මේ සංචාරක කර්මාන්තය යම්කිසි විදියකට ආරම්භ වෙන්නේ අපේ ජාතික ගුවන් සේවය ආරම්භයත් සමග. එතකොට එදා ඉඳලා අපිට පැමිණි සංචාරකයෝ ගොඩක් වෙලාට ආවේ යුරෝපයෙන්. විශේෂයෙන්ම යුරෝපයේ තියෙන ඍතු අනුව සීසන් එක අනුව අපේ ලංකාවට දැන් අපිත් කියන්න පුරුදු වුණා සීසන් එක මේක කියලා. අපිට සීසන් එකක් නැහැ. අපි ඉයර් රවුන්ඩ් ඩෙස්ටිනේෂන් එකක් ලංකාව කියන්නේ. එතකොට අපි දැකලා නැහැ ඉන්වෙස්ටර් කෙනෙක් ඇරෙන්න ලංකාවේ ඇවිල්ලා මේ යුරෝපීය ජාතිකයෝ බොහොම මේ ඒ වගේ අර යම් යම් ආකාරයේ රැකියාවල් වල නියතනවා අපි දැකලා නැහැ. ඒතර ඒ පර්සෙප්ෂන් එකෙන් තමයි මේ ෆොරිනර් කියන කෙනා සංචාරක කියන එක අපි අපේ සාමාන්‍ය අපේ ජනතාව අතර තියෙන මානසික මට්ටම එක. නමුත් චීනය විශේෂයෙන්ම ලංකාවේ විශාල වශයෙන් ඉන්වෙස්ට්මන්ට් කරලා තියෙනවා ගවර්න්මන්ට් එකත් එක්ක සම්බන්ධ වෙලා. ඉතින් ඒහා සම්බන්ධව ඔබ කිව්වා වගේ හරියටම මේ විශාල ශ්‍රමිකයන් පිරිසක් ඉන්නවා ලංකාවේ. ඉතින් අර ඒ දෙක අතර මම හිතන්නේ අර පැහැදිලි රේඛාවක් ගොඩනගා ගන්න බැරි කම තියෙන්නේ. අපි ඇත්තටම ස්ටැටිස්ටික්ස් එක කතා කරොත් එහෙම චීන වෙළඳ පොලෙන් එන අය තමයි ලංකාවේ වැඩියෙන්ම දෙවෙනියට ආදායම උත්පාදනය කරන්නේ. දෙවෙනි ආදායම උත්පාදනය කරන්නේ චීන වෙළඳ පොලෙන් එන අය. එතකොට දෙවිනියට වැඩිපුරම හෙඩ්ස් නම්බර්ස් එන්නේ චීන වෙළඳ පොලේ. දැන් මේ ආදායම ගත්තාම අපි තව අංශයක් ගැන කතා කරන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ආදායමට ගණනය කරන්නේ මොනම ෆොරන කෙනෙක්වත් ලංකාවට ඇවිල්ලා කරන ෂොපින් වලට කරන වියදම් යම් යම් මිලදී ගැනීම කරනවා. විශේෂයෙන්ම ලංකාවේ තියෙන ජෙම්ස් මේ මැණික් ආශ්‍රිතව විශාල වටිනාකම් තියෙන ගල් ඒගොල්ලෝ මිලදී ගැනීම කරනවා. ඊළඟට අපේ ටී අපේ තේ world famous brand එකක් ඒවා මිලදී ගැනීම කරනවා. ඊළඟට අපේ ওই wood carvings අපේ spice කියන්නේ මේ කුළුබඩු වර්ග ඒ වගේ දේවල් චීනය ගත්තාම විශාල වශයෙන් ඒගොල්ලෝ මිලදී ගැනීම කරනවා. එතකොට ඒවා කිසි දෙයක් මේ මේ යාලගේ spending වලට count වෙන්නේ නැහැ. ඉතින් අපි එහෙම ගත්තොත් එහෙම මම හිතන පළවෙනි ස්ථානයට එන්න පුළුවන් අපි හරි survey එකක් කරලා බැලුවොත්. ඒ නිසා අපි මේ චීනෙක් කියලා මම රටේ ජනතාවගෙන් තා කාරුණිකව ඉල්ලනවා ලංකාවට එන හැම කෙනෙක්ම විදේශිකයෙක් සංචාරය සඳහා එනවා නම් එයාලට නිසි ගෞරවය දීලා නිසි ආකාරයට අපි විශාල වශයෙන් අපි නමක් දිනාගෙන තියෙනවා. අපි හොඳ මේ මේ ආගන්තුක සත්කාර අතින් ඉතාමත් ඉහළ තැනක ඉන්න ජාතියක් විදියට ඉතින් ඒ නම තියාගෙන මේ වෙලාවේ සංචාරකයන් මොන රටෙන් ආවත් ඒගොල්ලන් හැමෝටම එක සමාන විදියට සලකලා හැමෝම එක සමාන විදියට එයාලට අපේ ආගන්තුක සත්කාරය දක්වලා ඒ අය යනකොට අරගෙන යන්නේ මේ මෙහින් ගන්න වටිනා කියන මැණික් ගල්වත් එහෙම නැත්නම් මේ ස්පයිස්වත් අර වෙන සුවඳ එකක්වත් නෙමෙයි එයාලගේ තියෙන මෙමරි එක ඒ අන්න ඒක තමයි අපි දෙන්න ඕනේ. අපි එන්න ඕනේ සංචාරක කර්මාන්තයේ ඒ තැනට ජාතියක් විදියට. මම හිතනවා අපිට ඉතා ඉක්මනින් මේ සංචාරක ශාස්ත්‍රයෙන් ආදායම උපය ගන්න පුළුවන්. ඒ වගේ තැනකට අපේ මේ සාමාන්‍ය ජනතාව ඒ වෙල්කම් එක ඒ අපේ පිළිගැනීම කරොත්. ඔව් හොස්පිටැලිටි ගැන සම්බන්ධයෙන් කතා කරද්දී නැත්නම් මිනිසුන්ට සලකන එක අපි කාට හරි ලංකාවට ආවම ඒ දක්වන කෘතගුණ දක්වන එක ඒ අතින් ලංකාවේ ඉන්නේ තා කියලා තැනක. ඉතින් මෙතුමා කියනවා ඒ කාරණේ අපි හැම මොහොතකම මතක තියා ගන්න ඕනේ. සමහර තැන් වලට ගියාම ඒක අපි දකින්නේ නැහැ. ඒ වගේම සංචාර කර්මාන්තය ගත්තාම චීන ජාතිකයන්ගේ පැමිණීම ලංකාවේ සංචාර කර්මාන්තයේ දෙවෙනි තැන තියෙනවා කියලා චින්තක මහත්තයා කියනවා. ඉතින් ඒක වටිනා කතාවක්. ඒවා කවුරුත් දන්නේ නැහැ. වියදම් කිරීම සම්බන්ධ ස්පෙන්ඩිං ගත්තොත් එහෙම අංක එක එක්සත් රාජධානිය
rivals විදියට numbers විදියට ගත්තොත් අපිට අපේ neighboring country එක ඉන්දියා තමයි තියෙන්නේ. හරි දැන් සංඛ්‍යා දත්ත 90ම ගත්තොත් චින්තක මහත්තයා අපිට කියන්න පුළුවන් මොන වගේ ආදායමක්ද චීන වෙළඳ පොලෙන් අපිට හම්බෙන්නේ කියලා සංචාරකරණ. චීනෙන් අපිට මෙහෙම මේ කියන්නේ අංක වශයෙන් අපිට කියන්න අමාරුයි අපේ ranking එකක් තමයි තියෙන්නේ කොච්චරක් වියදම්ද ඒකත් මම අර කිව්වා වගේ අපි අර package කොහොස දැන් සංචාරකයෙක් ලංකාවට පැමිණෙනකොට යුරෝපයෙන් ගත්තත් චීනෙන් ගත්තත් මොන රටකින් ආවත් ගොඩක් වෙලාවට මේ අර කලින් මම කිව්වා වගේ ලංකාවේ සංචාරක නියෝජිත ආයතනයක් සහ ඒ රටේ නියෝජිත ආයතනයක් සම්බන්ධ වෙනවා බොහෝ වෙලාවට. එහෙම නැතුව සෝලෝ ට්‍රැවලර්ස්ලත් ඉන්නවා. නමුත් බොහෝ වෙලාවට සම්බන්ධ වෙනවා. එතකොට ඒ ඒගොල්ලෝ විකුණන්නේ පැකේජ් එකක් විදියට. එයාලගේ හෝටල් පහසුකම් ලංකාව ඇතුලේ එයාලා ගමන් කරනකොට කරන්න ඕන කරන යම් යම් වියදම් සහ ගොඩක් වෙලාවට මේ ගුවන් ටිකට් පතේ මිල. එතකොට ওই ටික තමයි අපි අර එකතු කරන්නේ එයාලගේ number of stay එක හදලා කොච්චරක් වියදම් කරනවද කියලා. නමුත් අපිට හරියටම ඉලක්කම් වශයෙන් මෙච්චර මේ මාකට් එකකින් ආවා කියලා වෙලලා එහෙම දත්ත නැහැ. චින්තෝ මහත්තයා දැන් අපේ රටේ මේ සංචාර කර්මාන්තය ගත්තාම ඒ කියන්නේ සමහර ටයිම් වල අපිට අහන්න හිතෙනවා ලංකාවේ තියෙන මේ ටූරිසම්ද නැත්නම් ට්‍රැවලින්ද කියලා අර උතුමා කියන්නේ මතකයන් අරගෙන යන්නේ කියලා. ඔව්. අපේ දැන් ට්‍රැවල් කම්පැනි එකකින් ආවම කොහේ හරි තැනකට එක්කන් යනවා අර මතකයක් කියන දෙයක් එකතු වෙනවද ඉතුරු වෙනවද කියන ප්‍රශ්නේ තියෙනවා. එවැනි දෙයකට යන්න සංචාරක ප්‍රවර්ධන කාර්යංශයේ විදිහට යම් සැලසුමක් තියෙනවා. නැහැ අපි ගොඩක් වෙලාවට අපි ප්‍රවර්ධන කටයුතු කරනකොට අපි සංචාරක ප්‍රවර්ධන කාර්යංශය විදියට නැත්නම් ටූරිස්ට් බෝඩ් එක සාමාන්‍ය දන්න විදියට අපි කරන්නේ මේ පහසුකම් සැපයීම. දැන් මේ තැන්වලදී අපි අඳුන ගන්නවා අපේ තියෙන මොනවද අපි يعني ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් අපි කොහොමද දෙන්නේ කියලා. අපි ඇත්තටම සර්විස් එකක් විකුණන්නේ. එතකොට ඒක කරන්නේ අපේ ඉන්ඩස්ට්‍රි එක අපිට ටූරිස්ට් බෝඩ් එක විදියට අපිට එක සංචාරක හෝටලයක්වත් අපිට එක මේ නියෝජිත ආයතනයක්වත් නැහැ. එතකොට ඒ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න කට්ටිය ඔක්කොමත් එක්ක අපි සම්බන්ධ වෙනවා. එයාලා දැනුවත් වෙනවා මොන විදියෙ සේවාවක්ද ඉහළ ගුණාත්මක සේවාවක්ද සපයන්න ඕනේ කියන එක සම්බන්ධව. ඒක ගැන නිරන්තරයෙන්ම ඉන්ඩස්ට්‍රි එකයි අපේ ආයතනයි අපි එකතු වෙලා තමයි ඒ ප්‍රවර්ධන කටයුතු කරගෙන යන්නේ. චිතේ මහත්තයා මට කියනවා මේ චීන සංචාරකයන්ගේ මොනවා හරි පැමිණිලි ලැබිලා තියෙනවද විශේෂයෙන්ම අපේ රටේ ජනතාව සම්බන්ධයෙන් ඔවුන්ගේ හැසිරීම හරි එහෙම නැත්නම් යම් සිද්ධීන් සම්බන්ධයෙන් හරි අපි දකිනවා දැන් මේ දවස්වල මේ දැවැන්ත උද්ඝෝෂණ රැල්ලක් ක්‍රියාත්මක වෙනවනේ රටේ දැන් මේ වගේ දේවල් සංචාර කර්මාන්තයට සුදුසුයිද කියන දේ. කිසිසේත්ම සුදුසු නැහැ. මං ඉතාම ගෞරවයෙන් ඉල්ලනවා අපි අමතක කරන්න හොඳ නැහැ මීට අපි ගත්තොත් එම වර්ෂයකට ආසන්න කාලයකට පෙර රටේ පැවති තත්ත්වය ඒක සංචාරක කර්මාන්තයට ඉතාම අහිතකර තත්ත්වයක් අපේ ප්‍රජාතන්ත්‍රීය අයිතිවාසිකම් තියෙනවා ඒව අපි දිනා ගන්න ඕනේ ඒ වෙනුවෙන් කටයුතු කරන්න නමුත් අපි දකිනවා අපි ජාතියක් විදියට කොයිතරම් පල්ලෙහා මට්ටමකට වැටුණද කියලා මේ විදේශ විනිමය නැතුව රටට අවශ්‍ය කරන මූලික බෙහෙත් ටික ඉන්ධන ටික ගේන්න නැතුව මේ රට එක තැනක නිකන් නතර වුණා වගේ තත්ත්වයක් තිබුණා. ඉතින් ඒක නැවත පණ ගන්නවිලා ගන්න පුළුවන් ඉතම ඉක්මනින් මේ විදේශ විනිමය ගේන්න පුළුවන් ඉන්ඩස්ට්‍රි එකක් තමයි කර්මාන්තය තමයි සංචාර කර්මාන්තය කියලා කියන්නේ ලංකාවේ. ඒ නිසා ඒකට සහයෝගය දක්වන්න ඕනේ පොදුවේ මුළුමහත් ජනතාවම ලංකාවේ ඉන්න. විශේෂයෙන්ම ගත්තොත් එහෙම මං හිතනවා චීනේ විතරක් නෙමෙයි කිසිම රටක සංචාරකයෙක් කැමති නැහැ ඒ රටේ විශේෂයෙන්ම සිවිල් අරගල තියෙනවා නම් වෙන ආකාරයක ආරක්ෂක තත්ත්වයන් පිළිබඳව විශේෂම සැලකිලිමත් වෙනවා. ඉතින් ඒ නිසා අපි මේ තැන තැන මේ කරන යම් යම් ආකාරයේ උද්ඝෝෂණ වලින් විශාල ප්‍රමාණයක් අපේ නමට මං ආරාධනා කරනවා ගිහිල්ලා බලන්න කියලා ශ්‍රී ලංකා කීලිවරලා සර්ච් කරපුවාම අද ගොඩක් අය සමාජ මාධ්‍ය තුල ඉන්නවා අපිට කියනවා ඇත්තටම මේ චීනේ ගත්තත් අනිත් රටවල් වල ඉන්න අය උනත් කියනවා මේ ශ්‍රී ලංකා කියලා සර්ච් කරපුවාම එන්නේ අර තියෙන අපේ මේ නෙගටිව් ඉමේජ් එක තමයි වැඩිපුර ඉස්සරහට එන්නේ. ඉතින් ඒක අපි අර අපි දිගුණයක් වෙහෙසක් දරන්න ඕනේ අපි මේ නෙගටිව් ඉමේජ් එකත් ඕවරන් කරගෙන අපි ගිහිල්ලා නැහැ අපි සාමකාමී කියලා වල කියන්නේ. හැබැයි ඒ කිව්වත් අනිත් පැත්ත පව් අද තියෙන මොන හරි ප්‍රොටෙස්ට් එකක් ගියොත් එහෙම අපි අර කිව්ව දෙයත් යම් කිසි විදියකට ඉන්වැලිඩේට් වෙන තත්ත්වයක් තියෙනවා. ඒ නිසා කිසිම විදියකින් මේ ඔබ කිව්වා වගේ සමීර යහපත් තත්ත්වයක් නෙමේ සංචාරක ප්‍රවර්ධනයට සංචාරකයන් වැඩි වශයෙන් ලංකාවට ගෙන්න ගන්න මේ තැන තැන පවතින යම් යම් ආකාරයේ මේ අන්ප්‍රෙස් සිටුේෂන්
තමයි මේ මගේ ඉල්ලීම ඒ වෑයම් පුළුවන් තරම් ඈත් වෙලා මේ සංචාරකීන්ට එන්න දීලිවරලා මේ රටේ ආර්ථිකය ගොඩ ගන්න සියලු දෙනාම එකට අත්වල් බැඳගමු කියන එක තමයි මගේ ආයතනය. හරි ඒ වගේම අවසාන වශයෙන් චින්තක මහත්තයා අපිට කියන්න දෙන්න සංචාරක ආකර්ෂණීය තියෙන ප්‍රදේශවල සංචාර කර්මාන්තයත් එක්ක බද්ධ හෝ එහෙම නැත්නම් නැති අය වෙන්න පුළුවන් සාමාන්‍ය ජනතාවට මොකද දෙන්න තියෙන පණිවිඩය අවසාන වශයෙන්? මං හිතනවා අපේ සාමාන්‍ය ජනතාව විශේෂයෙන්ම මේ ෆොරිනර් කෙනෙක් දැක්කහම මම මගේ පෞද්ගලික අත්දැකීම් තියෙනවා සහ විශේෂයෙන්ම සංචාරය කරපු අය අපිට කියලා තියෙනවා we like your people. එහෙම මෙහෙම තම්බ එකක් දාලා තමයි යන්නේ අපි සමහර අපි නියෝජිත ආයතන ඒ රටවල නියෝජිත ආයතන ගෙන්නනවා. ඒ රටවල මීඩියා මේ ඉන්ෆ්ලුවෙන්සර්ස්ලා අපි ලංකාවට ගෙන්නලා අපේ රට පෙන්නනවා මෙහෙමයි කියලා ප්‍රවර්ධනය එක අංගයක් ටූල් එකක් විදියට. ඉතින් ඒගොල්ලෝ හරි කැමති දෙයක් තමයි මේ ලංකාවේ මිනිස්සුන්ට කියන එක. මම හිතන පොදුවේ මහ ජනතාවගේ අතර තියෙනවා හරි අර මේ වෝම් වෙල්කම් කරන ගතියක් තියෙනවා. ඒක සංචාරක දැන් ඔබ ඉස්සෙල්ලා අහපු ප්‍රශ්නය මට මගහැරුණා අර යම් කිසි ආකාරයක පැමිණිල්ලක් හරි ලැබෙන්නේ අපිට මේ අර සංචාරක විශේෂයෙන්ම අපේ සංචාරක ආකර්ෂණ ස්ථාන අපි යම් කිසි වෙරළ තීරයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් අපේ මේ සයිට් එකක් වෙන්න පුළුවන් ඒ වගේ තැන්වල තමයි යම් යම් ආකාරයක පැමිණිලි ලැබිලා තියෙන්නේ නමුත් ඒවා ඉතින් අයිසොලේටඩ් ඉන්සිඩන්ට්ස් වෙන්න පුළුවන් ගොඩක් වෙලාවට නමුත් පොදුවේ ගත්තොත් එහෙම මිනිස්සුන්ට හරි කැමතියි අපේ ලංකාවේ මිනිස්සුන්ට මේ සාමාන්‍ය මිනිස්සු අතර ඒ වගේ සංචාරකයන්ට විරෝධතාවයක් අපි මේ වෙනකන් එහෙම දැකලා නැහැ. හොඳයි ඉතින් අපි සංචාර කර්මාන්තය ගැන කොච්චර කතා කරත් වැඩක් නැහැ සංචාරකයන්ට එන්න සුවදායි හිතකර පරිසරයක් අපේ රටේ නැත්තම් අපේ අයිතිවාසිකම් දිනා ගන්න ඕනේ. ඒ වගේම මේ කාරණයත් අපි තාමත් හොඳින් අවබෝධ කරගෙන තමන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න කටයුතු කරනවා නම් ඒක තමයි වැදගත් වෙන්නේ කියලා චින්තක මහත්මයා කියනවා. චීන සංචාරකයන් ඒ වගේම මේ සංචාර කර්මාන්තය චීන සංචාරකයන්ගේ පැමිණීම ඉදිරියේ තව තවත් වැඩි වෙයි මේ කරන කැපකිරීම එක්ක. ඒ අපේක්ෂාවෙන් අපි අදට සමු ගන්නවා. අපි සම්බන්ධ කරගත්තේ සංචාරක ප්‍රවර්ධන කාර්යංශයේ සහකාර අධ්‍යක්ෂ චීන වෙළඳපොළ සම්බන්ධයෙන් චින්තක ලීනාරච්චි මහත්මයා. ඔබත් මාත් බොහොම ස්තුතියි අපි නැවත දවසක මේ සංචාර කර්මාන්තය පිළිබඳව කතා කරන්න සූදානම්.